මම උඹ එනකම් බලන් හිටියා. මේ තේක බීලා ඉන්න. මෙන්න දවල් කෑම එක අපිට පුළුවන් විදියට උඹේ අම්මව බලාගත්තා. පොඩ්ඩක් ඉවසලා ඉන්න. දැන් මොනවාද ඉස්සරහට කරන්න හිතන් ඉන්නේ? මගිනුත් මොනවා හරි වෙන්න ඉපේ. මෙන්න කුඹුර හාලා දුන්න එකේ සල්ලි. එහෙනම් මම ගිහින් එන්න. ඔය කාරණා ටික තමයි අද මුලින්දලම කතාව ඇතුලේ සාකච්ඡා වෙන්නේ. ඉවර වෙනකම් බලන්න මම වචනින් වචන පැහැදිලි කරනවා. මගේ වීඩියෝ නරඹන පරණ යාළුවෝ දන්නවා. ඒ වගේම ඔයා වීඩියෝ channel එකට අලුත් කෙනෙක් නම් මම සංවාදාශ්‍රයෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න කොහොමද කියලා ඔයාලට කියලා දෙනවා පැහැදිලිව වචනින් වචනේ. ඉතින් ඔයා මාව තාම subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් නැරඹුවට පස්සේ යාළුවන් අතර share කරන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. මම ඔයා එනකම් බලන් හිටියා. මම ඔයා එනකම් බලන් හිටියා කියලා කියන්නේ අපි. I was waiting for you. I was waiting for you. waiting බලන් ඉන්නවා. waiting කියන්නේ බලන් ඉන්නවා. මං ගොඩක් කාලයක් තිස්සේ ඔයා එනකම් බලන් හිටියා කියලා කියන්නේ. මං ගොඩක් කාලයක් තිස්සේ ඔයා එනකම් බලන් හිටියා. මං ගොඩක් කාලයක් තිස්සේ බලාගෙන හිටියා. I was waiting for a long time. I was waiting for a long time. For a long time කියලා කියන්නේ ගොඩක් කාලයක් තිස්සේ. For a long time. දැන් නිකමට හිතන්න ඔයා පන්ති ගිහිල්ලා එනවා කියලා. ගොඩාක් මහන්සි වෙලා ඉන්නේ. ඔන්න විනාඩි 5ක් 10ක් අතර ගෙදරට වෙලා ඉන්නකොට අම්මා තේක අරගෙන වෙලා කියනවා මේ තේක බීලා ඉන්න. මේ තේක බොන්න. මේ තේක බොන්න. Drink this tea. Drink this tea. Drink this tea. drink කියන්නේ බොනවා. drink කියන්නේ බොනවා. this කියලා කියන්නේ මේ. this කියලා කියන්නේ මේ. tea කියලා කියන්නේ තේක. tea කියලා කියන්නේ තේක. උදේ රස්සාවට යන්න පිටත් වෙනකොට අම්මා බත් එක උතල ළඟට ගෙනල්ලා දීලා කියනවා මෙන්න දවල් කෑම එක. මෙන්න දවල් කෑම එක කියලා. Here, this is lunch. Here, this is lunch. අපි අර දෙයක් දෙනකොට කියන්නේ මෙන්න කියලා. මෙන්න. lunch දවල් ආහාර වේල. lunch දවල් ආහාර වේල. dinner රාත්‍රී ආහාර වේල. breakfast උදේ ආහාර වේල. Here, this is lunch. Here, this is lunch. දැන් කෙනෙක් අවුරුදු 15ක් කියලා හිතන්න. අවුරුදු 15ක් හිරේ ඉඳලා එනවා. ඒ එනකොට ගෙදර කට්ටිය බලා ගන්නවනේ කවුරු හරි අම්මා වෙන්න පුළුවන්. අම්මා විතරයි ඉන්නේ කියලා හිතන්නේ. එහෙම නැත්නම් නංගි කෙනෙක් කියන්නකෝ. ඊට පස්සේ අපි කියන ඔන්න පුළුවන් විදිහට අපි ඔයාගේ අම්මව බලාගත්තා. පුළුවන් විදිහට අපි ඔයාගේ නංගිව බලාගත්තා. We looked after your mother the best we could. We looked after your mother the best we could. we කියන්නේ අපි. looked after කියලා කියන්නේ රැක බලාගත්තා. looked after රැක බලාගත්තා. ඔය සමහර අය කියන්නේ මම මේ ටවුන් එකට ගිහිල්ලා එනකන් දරුවෝ පොඩ්ඩක් බලා ගන්නවද? මම මේ ටවුන් එකට ගිහිල්ලා එනකන් දරුවෝ පොඩ්ඩක් බලා ගන්නවද කියලා අහන්නේ. ඒක තමයි මේ බලා ගන්නවා. මදර් කියන්නේ අම්මා. the best කියලා කියන්නේ හොඳම. the best හොඳම. the best හොඳම. we could කියලා කියන්නේ අපිට පුළුවන් වුණා. we could අපිට පුළුවන් වුණා. දැන් සමහර වයසක උදවිය කියනෝ නේද? උඹ ටිකක් ඉවසිල්ලෙන් හිටහම් පුතේ. ඉවසීමෙන් ඉන්න. ඉවසලා ඉන්න කියලා කියන්නේ අපි. Have patience. Have patience. Have patience. have patience. ඉවසලා ඉන්න. have patience. patience කියන්නේ ඉවසනවා. දැන් හිරේ ඉඳලා ආව කෙනෙක්ගේ මෙහෙම අහන්න පුළුවන් නේ. දැන් මොකද්ද උඹේ කල්පනාව? දැන් මොනවද ඔය ඉස්සරහට කරන්න හිතන් ඉන්නේ? මොනවද ඔය අනාගතේ කරන්න හිතන් ඉන්නේ කියලා අහනව නේද? What are your future plans? What are your future plans? what කියන්නේ මොනවද? what කියන්නේ මොනවද? your future කියලා කියන්නේ ඔයාගේ අනාගත. your future ඔයාගේ අනාගත. plans කියන්නේ සැලසුම්. plans කියන්නේ සැලසුම්. මොනවද ඉස්සරහට කරන්න හිතන් ඉන්නේ? දැන් ඇහුව ප්‍රශ්නෙට උත්තර දෙනවා. මගෙනුත් මොනවා හරි වෙන්න ඉබයි. මගේ යුතුයකම තමයි මොනවා හරි කරන එක කියලා කියන්නේ. It's my duty to do something. It's my duty to do something. it's my duty කියලා කියන්නේ මගේ යුතුයකම රාජකාරිය. it's my duty මගේ යුතුයකම රාජකාරිය. to do කරන්නට. something කියලා කියන්නේ යමක් something මොනවා හරි something. ගම්වල නම් කුඹුරක් සීසානවා කියලා කියන්නේ හානවා කියලා කියන්නේ. දැන් අපි කියන්නේ කුඹුර හානවා. දාද අපි කුඹුර හානවා. ළඟදී වපුරන්නත් ඕනේ. ඒක නිසාද කුඹුර හානවා. එහෙම කියලා කියන්නේ. කුඹුර හාලා දීපෙකට මට සල්ලි ගෙනාවා නම් කියලා කියන්නේ. අපි සල්ලි ඉල්ලන්නේ. සල්ලි වලටනේ කුඹුර කාන්නේ කෙනෙක් සාමාන්‍යයෙන්. කුඹුර හැවකට මට සල්ලි ගෙනාවා නම්. There is money for plough.
There is money for plough. money කියන්නේ මුදල්. money කියන්නේ මුදල්. for plough කියලා කියන්නේ හයවට. කුඹුර හැවට. plough කියලා කියන නගුලටත් කියනවා කුඹුර හානවට කියනවත් කියනවා. plough කුඹුර හානවා නගුල. මම ගිහිල්ලා එන්නම් කියලා කියන්නේ අපි. I will go කියලා කියන්නේ. මම යනවා. මම යන්නම්. I will go. දැන් ඒ වගේ තමයි I will be off කියලා කියන්නේ මම ගිහිල්ලා එන්නම් කියන තේරුම තමයි. I will be off. මම ගිහිල්ලා එන්නම්. I will be off. I will be off. I will be off. She will be off කියලා කියන්නේ ඇයි ගිහිල්ලා එයි කියන එක. He will be off. ඔහු ගිහිල්ලා එයි. එහෙම නැත්තම් තැනකින් තැනකට පිටත් වෙනවා. මේ වගේ නිතරම ගෙදරදී ගමේදී ඔයගොල්ලෝ නිතර වගේ පාවිච්චි කරන වාක්‍ය එකතු කරලා ඒවා ඉංග්‍රීසි වලට හරවලා මම ගෙනල්ලා දෙනවා ඔයාලට සංවාද විදියට. ඒක ගොඩාක්ම වැදගත් ඔයාලට ඉදිනදා කතා බහට. ඉතින් තවත් ලස්සන මේ වගේ වීඩියෝ එකකින් හමු වෙන තුරු ඔයාලට බොහොම ස්තුතියි.